මේ වගේ මල් පොකුරක් හදන්න ඉගෙන ගත්තොත් අපිට කාට හරි තෑග්ගක් විදිහට උනත් දෙන්න පුළුවන්. අද වීඩියෝවෙන් මම කියලා දෙන්නේ මේ වගේ මල් හදන්නේ කොහොමද කියලා. අපි යමු වීඩියෝට. සෙන්ටිමීටර් 10 වගේ සමචතුරස්‍රයක් ඕනි වෙනවා. ඒක දෙකට නමලා මෙන්න මේ වගේ හැඩයට එන්න කපලා ගන්න ඕනි. මේකෙදි මම මේ සුදු පාට එක තවත් ලස්සන කරන්න මේ වගේ කල්ලිකුත් තුන ලිප්ස්ටික් එකක් යොදා ගන්න. ඒක ටිෂු එකට අරගෙන මේ වගේ මලේ තැනින් තැන කෙලවරින් වගේ මෙහෙම යාන්තමට වගේ ගානවා. එතකොට ස්වභාවික මලක් වගේ මල් පෙත්තේ දෙපැත්තේ මේ වගේ ගා ගන්නවා. මේ වගේ මේ තියෙන මේ වගේ හදාගත්ත මල් පෙති දෙක අපි මෙතනින් කෙලවරෙන් ගම් ගාලා මේ දෙක අලව ගන්නවා. මේ වගේ චූටි සිදුරක් තියෙන මේ වගේ අලව ගන්න. පෙත්ත හැඩේ වෙන්න මේ වගේ කෙලවරින් මේ වගේ කතුරින් උනත් මේව කරගන්න පුළුවන්. මේ පෙත්තත් ඒ වගේම හදන්න. මෙතන සෙන්ටිමීටර් 1.5ක් 30ක් විතර දිග එකක් මම මේ ගන්නෙ නටුව හදාගන්න. ඒක මේ විදිහට මෙහෙම හදාගන්න. ඊට පස්සේ කෙලවරින් ගම් ගාලා අලව ගන්න. එදී මම එක පැත්තක් හේනියටත් එක පැත්තක් මහාතටත් එන විදිහට තමයි මේ නටුව හදාගත්තේ. ඊට පස්සේ මේ වගේ නමලා අපි මේක චූටියට දැති හිටින විදිහට මේ විදිහට කපලා ගන්නවා. ගොඩක් සිහින් වෙන්න කපන්න මේ වගේ. අපි කලින් හදාගත්තේ නටුවේ මහත පැත්ත තමයි මම මේ ගත්තේ. එතන මේ කෙලවරින් ගම් චුට්ටක් ගහලා මේ වගේ ඔතා ගන්න. මලේ රේණු වගේ පේන විදිහට මේ වගේ ඔතලා කෙලවර ගම් ගාලා අලවන්න. පිටත් ගම් චුට්ටක් ගන්න. මෙතන මේ අලව ගන්න පහසුයි. අපි කලින් හදපු මල් පෙත්තේ සිදුරෙන් මේ වගේ දාලා මෙහෙම ඇලෙන විදිහට තියන්න. අනිත් මලත් ඒ විදිහට හදන්න. හරි අපි දැන් කොළ හදාගමු. මේ වගේ සෙන්ටිමීටර් 6.20 කොළයක් කරන් මේ දෙකට නැමුවා. මේ කොළ දෙකක් කපන්න. ඊට පස්සේ එකත් දෙකට නමලා මේ වගේ දිගටි කොළයක් එන විදිහට කපා ගන්න. මම කලින් වීඩියෝ වල තියෙනවා කොළය හදාගන්න විදිහ. මේ විදිහට දෙපැත්තේ එන විදිහට නමලා තද කරලා හදාගන්න. මේ තියෙන ඒ වගේ හදාගත්තේ කොලේ මේ බලන්න. ඇත්තම කොලයක් වගේ. දැන් මේක ගම් ගාලා අලව ගන්න මේ වගේ. පහසුවෙන්ම හදන්න පුළුවන් මලක් තමයි අද කියලා දුන්නේ. මේ බලන්න. ඒ වගේ විවිධ වර්ණ වලින් හදපු මල් අපිට මල් පෝච්චියක් සරසන්න උනත් මේ මල් ගන්න පුළුවන්. ඔයාලත් අනිවාර්යෙන්ම හදලා බලන්න. ඕන කෙනෙකුට මේ වගේ මලක් හදන්න පුළුවන්.